පිරිවෙන දහම් පාසල. තෙරුවන් සරණයි ආයුබෝවන්. ධර්මාචාර්ය පාඩම් සහ ප්‍රශ්නෝත්තර සාකච්ඡා තුළින් අපි කතා කරනවා බෞද්ධ විනය මාර්ගය හා පාලි භාෂා පරිචය කියන පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි කොටස. අපි මීට කලින් කොටස් 6ක් සාකච්ඡා කරලා අපේ නාලිකාවට එකතු කරලා තියෙනවා. ඉතින් මේ කොටසේදී අපි කතා කරන්නේ පාටිදේශනීය සහ සේකියා ශික්ෂා පද. 5 වෙනි කොටසේදී අපි කතා කරනවා පාටිදේශනීය සහ සේකියා ශික්ෂාපද පිළිබඳව. ඉතින් ගොඩක් විභාගවලදී සේකියා ශික්ෂාපද පිළිබඳව විචාර ප්‍රශ්න අහලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ කෙරෙහි අවධානය යොමු කරමින් අපි මේ සාකච්ඡාව සිදු කරන්නට ඕන. ඒ වගේම තමයි ප්‍රාතිමෝක්ෂයෙහි අන්තර්ගත වන්නා වූ ශික්ෂාපද සියල්ලක් පිළිබඳවම කෙටියෙන් එක එක කොටස් පිළිබඳව අපිට ප්‍රශ්න යොමු වෙන්නට පුළුවන්කම තියෙනවා. පාටිදේශනීය, සේකියා, පරාජිකා, සංඝාදිශේෂ කියන අපි කතා කරමින් ඉන්න මේ කොටස් හැම එකක් පිළිබඳවම විභාගවලදී කෙටි ප්‍රශ්න, විචාර ප්‍රශ්න, ඒ විදිහට ප්‍රශ්න අහන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් අපි බලමු පළවෙනියටම මොනවද මේ පාටිදේශනීය කියන්නේ කියලා. පාටිදේශනීය කියලා කියන්නේ පිණ්ඩපාතය නොපිළිගත යුතු, නොවැළඳිය යුතු අවස්ථා 4ක් ගැන. පාටිදේශනීය. පිණ්ඩපාතය නොපිළිගත යුතු, නොවැළඳිය යුතු අවස්ථා 4ක් දක්වා ඒ අවස්ථාවකදී පිළිගතහොත් වැළඳුවහොත් ඒ භික්ෂුව හෝ භික්ෂු පිරිස තමන් වරදක් කළ බව පිළිගෙන ආයති සංවරයෙහි පිහිටිය යුතු බව මේ ශික්ෂාපද 4න් කියවේ. මේ ශික්ෂාපද 4න් කියවෙන්නේ ඒ විදිහට බුදුරජාණන් වහන්සේ විසින් පනවලා තියෙන අවස්ථාවන්ගෙන් තොරව යම්කිසි විදිහකින් පිණ්ඩපාතයේ පිළිගත්තොත්, නොසුදුසු අවස්ථාවක පිණ්ඩපාතයේ වැළඳුවොත් එතනදී ඒ භික්ෂූන් වහන්සේලා වරදක් සිදු කළා වෙනවා. ඒ වරදට සමාව අරගෙන, වරද පිළිගෙන අනිවාර්යයෙන්ම ආයති සංවරයෙහි පිහිටිය යුතු වෙනවා. ආයති සංවරයෙහි පිහිටිය යුතු වෙනවා. දෙවැනි ශික්ෂා පදයෙහි විශේෂත්වයක් ඇත. එතකොට ශික්ෂා පද 4යි, පාටිදේශනීය ශික්ෂා පද 4යි තියෙන්නේ. ඒ ශික්ෂා පද 4න් විශේෂයෙන්ම කියවෙන්නේ පිණ්ඩපාතය නොපිළිගත යුතු, නොවැළඳිය යුතු අවස්ථා 4ක් ගැන. එතකොට දෙවන ශික්ෂාපදයේ විශේෂයි. ඇයි විශේෂ වෙන්නේ? දානශාලාවක භික්ෂුණියක් දානය සංවිධානය කරයි නම් භික්ෂුණියට එතැනින් ඉවත්වන ලෙස දැන්විය යුතුය. එසේ නොකොට දානය වළඳන සියලු දෙනාම නින්දා ලැබිය යුතු වරදක් සිදු වූ බව පිළිගෙන ඇවැත් දෙසිය යුතුය. එතකොට දානය පිළියෙල කරනවා දානශාලාවක භික්ෂුණීන් වහන්සේ නමක්. ඒ වගේ අවස්ථාවකදී දානය වළඳන්නට කලින් ඒ භික්ෂුණීන් වහන්සේට ඒ දානශාලාවෙන් ඉවත් වෙන්නට කියලා ප්‍රකාශ කරන්නට ඕන, දන්වන්නට ඕන. එහෙම දන්වන්නේ නැතිව භික්ෂුණීන් වහන්සේ රැඳී සිටිද්දීම දානය වැළඳුවොත් ඒ දානශාලාවේදී දානය වළඳන සියලුම භික්ෂුන් වහන්සේලා නින්දා කටයුතු දෙයක් සිදු කළා වෙනවා. වරදක් වෙනවා. ඒ නිසා ඒ භික්ෂුන් වහන්සේලා සියලු දෙනාම ඇවැත් දෙසා ගැනීම තුළින් පිරිසිදු භාවයට පත්වෙන්නට ඕන. සෙසු වැරදි එය කළ පුද්ගලයා විසින් නැවත ප්‍රකාශ කිරීමෙන් පසු සංවරයේ පිහිටීම සඳහා පනවන ලද ශික්ෂාවලට අන්තර්ගත වේ.
එතකොට අනිත් ශික්ෂාපද 3 ඒ කියන්නේ පාටිදේශනීය ශික්ෂාපද 4න් අනිත් වැරදි 4 වැරදි 3 සාමාන්‍ය වැරද්ද සිද්ධ වෙච්ච කෙනා අතින් ප්‍රකාශයටපත් වෙලා එහෙම නැත්නම් වැරද සිද්ධ වෙච්ච කෙනා භික්ෂුන් වහන්සේ වරද සිදු වෙච්ච භික්ෂුන් වහන්සේ විසින් භික්ෂුන් වහන්සේලාට ඒ පිළිබඳව දන්වලා සංවරය ලබා ගන්නට ඕන. ඇවැත් දෙසා ගැනීම ආදීන් ශික්ෂාවන් පිරිසිදු කර ගන්නට ඕන. නැවත පිරිසිදු භාවයේ පිහිටන්නට ඕන. එතකොට පාටිදේශනීය කියන්නේ මොනවද කියලා අපි තේරුම් ගත්තා. දානේ වැළඳීම සහ දානේ පිණ්ඩපාතයේ ලබා ගැනීම පිළිබඳ වූ ශික්ෂාපද 4ක්. ඒ ශික්ෂාපද 4ට අහු වුණොත් නැවත ආයති සංවරයේ පිහිටන්නට ඕන. දෙවන සිල්පදයේ විශේෂයි පාටිදේශීය ශික්ෂාපද වලින් දානශාලාවක භික්ෂුණියක් දානේ සංවිධානය කරමින් ඉන්න අවස්ථාවකදී ඒ භික්ෂුණියට දානශාලාවෙන් ඉවත් වෙන්නට කියලා දැනුම් දීලා තමයි දානි වළඳන්නට ඕනේ. එහෙම නැත්නම් මේක වරදක් වෙනවා. දෙවෙනි පාටිදේශීය ශික්ෂාපදයෙන් කියවෙන්නේ ඒක. ඉතින් අනිත් වැරදි සාමාන්‍ය භික්ෂුන් වහන්සේලා අතින් විනය නීතියක් කඩවීමක් සිද්ධ වෙද්දී සිද්ධ වෙන්නා වූ පිළිවෙලටම තමයි සිද්ධ වෙන්නේ. ඒ වගේම පිරිසිදු භාවයටපත් වෙද්දීත් ඒ තනිවම වරද සිදුවෙන භික්ෂුව අතින් භික්ෂූන්ට ඒ වරද දන්වලා පිරිසිදු භාවයටපත් වීමේ ලක්ෂණයක් තමයි තියෙන්නේ. පොතට අවධානය යොමු කරමින් ඊළඟ කොටසට යොමු වෙන්න. සේකියා ශික්ෂාපද. සේකියා භික්ෂුවගේ දෛනික ඉරියව් පැවැත්වීමට අදාළ වෙච්ච. භික්ෂුන් වහන්සේ දෛනිකව තමන්ගේ ජීවිතය පවත්වාගෙන යනවා. පවත්වාගෙන යද්දී විවිධ හැසිරීම් වලින් තමයි භික්ෂුන් වහන්සේලා කටයුතු කරන්නේ. එතකොට භික්ෂුන් වහන්සේලා වැඩම කිරීම, වැඩ සිටීම, දානේ වැළඳීම, මල මූත්‍ර කිරීම, සිවුරු පෙරවීම මේ කියන කාර්යයන් සිද්ධ කරනවා. මේ හැම දෙයක්ම කරන්නට ඕන විනය ශික්ෂා පදවලට ගැළපෙන විදිහට. වැඩම කිරීම, යාමීම් කියලා කිව්වේ වැඩම කිරීම, ඉඳුම් හිටුම් වැඩ සිටීම, කෑම්බීම් කිව්වේ පිණ්ඩපාතය වැළඳීම, ගිලන්පස වැළඳීම ආදී කටයුතු, මල මූත්‍ර කිරීම, සිවුරු හැඳීම, පෙරවීම ආදී කටයුතු සියල්ලක්ම සිද්ධ කිරීම ආදී කටයුතු සංවරව ආකල්ප සම්පන්නව සිදු කළ යුතු බව 75ක් වන සේකියා ධර්ම වලින් නිර්දේශ කෙරේ. සේකියා ධර්ම තියෙනවා 75ක්. මේ සේකියා ධර්ම 75න් තමයි මේ කියන ගුණයන්, මේ කියන හැසිරීම් හික්මවන්නේ. භික්ෂුන් වහන්සේලාගේ දෛනික ජීවිතයේ ඉරියව්වල සංවරයක් ඇති කිරීම සඳහා පනවලා තිබෙන්නා වූ ශික්ෂාපද 75ක් තමයි එතකොට සේකියා ශික්ෂාපද කියලා කියන්නේ. ආරාමයේ ඇතුළත් අරමින් බැහැරවත් මනා සිහියකින් යුක්තව ගෘහස්ත ජනයාගේ සිත් ප්‍රසාදයටපත් අප්‍රසාදයටපත් නොවන අයුරින් ප්‍රසාදයටපත් වෙන ආකාරයෙන් හැසිරීම හා ක්‍රියා කිරීම සඳහා ලබන ශික්ෂණය තමයි මේ තුලින් අදහස් කරන්නේ. ආරාමයේ ඇතුළතත් ආරාමයෙන් බැහැරවත් මනා වූ සිහියෙන් පසන්නානංවා බිහියෝ භාවාය අපසන්නානංවා පසාදාය. නොපැහැදුණු අයගේ පැහැදීම සඳහාත් පැහැදුණු අයගේ වැඩි පැහැදීම ඇති කිරීම සඳහාත් භික්ෂුව විසින් ආරාමයේ ඇතුළතත් ආරාමයෙන් බැහැරව කටයුතු කරනකොටත් ක්‍රියා කළ යුතු ආකාරය තමයි සේකියා ශික්ෂා පදවලින් කියවෙන්නේ. බෞද්ධ භික්ෂුව ඊතා සුළු වශයෙන් පෙනෙන චර්යා ධර්ම කෙරෙහි පවා මහත් අවධානයකින් යුක්තව ක්‍රියා කර ඇති ආකාරයේ සේකියා තුලින් මනාව පිළිඹුව පෙනේ. සේකියා ධර්ම ඇසුරින් ඒ බව සනාථ කරන්නට කියලාත් ප්‍රශ්නයක් යොමු වෙන්නට පුළුවන්. බෞද්ධ භික්ෂුව ඊතා සුළු වශයෙන් පෙනෙන චර්යා ධර්ම කෙරෙහි පවා මහත් අවධානයකින් යුක්තව ක්‍රියා කර ඇති ආකාරයේ සේකියා ධර්ම තුලින් මනාව පිළිඹුව පෙනේ. සනාථ කරන්නට කියලා ප්‍රශ්නයක් යොමු වෙන්නට පුළුවන්. ඉතින් එතකොට අපිට සේකියා වලදී ඉගැන්වෙන ඉගැන්වීම් අදාළ කරගෙන
අපිට කියන්නට වෙනවා යාම් ඊම් ඉඳුන් හිටුන් දානේ වැළඳීම මල මූත්‍රා පහ කිරීම ඒ දේවල් පවා හික්මීමකින් සංවරව සිදු කළ යුතු ආකාරය විනය පිටකයේදී සේකියා ධර්ම යටතේ උගන්වලා තියෙනවා කියලා අපිට එතකොට ඒ වගේ තැනකදී ඒ වගේ ප්‍රශ්නයකදී පිළිතුරු ගොඩනගන්නට වෙනවා. මෙහි ඇතුළත් 75ක් වූ සේකියා ධර්ම ආපත්‍ති නාමයෙන් නොව හික්මිය යුතු පුරුදු. ඔව්. අපි මේ දක්වා කතා කරපු දේවල් ආපත්‍ති කියන නමින් තමයි කතා කළේ. ඉතින් මෙතනදී සේකියා ධර්ම හික්මිය යුතු කරුණු විදිහට තමයි දක්වන්නේ. පුරුදු කළ යුතු ගුණධර්ම වශයෙන් ඉදිරිපත් කොට තිබීම තුල සික්ඛාකරණීය. සේකියා ශික්ෂා පද හැම එකකම සඳහන් වෙන්නේ සික්ඛාකරණීය හික්මිය යුතුය. හික්මිය යුතුය කියලා තමයි දක්වන්නේ. සෙසු ආපත්‍ති වලට වඩා මෙහි දක්නට ලැබෙන විශේෂ ලක්ෂණයක් තමයි සික්ඛාකරණීය. මේ ශික්ෂා පදවල හික්මිය යුතුයි කියලා තමයි දක්වන්නේ. ඉතින් අපි බලමු සේකියා ශික්ෂා පද කිහිපයක්. එතකොට ඔබට පැහැදිලි වේවි කොහොමද ඒ හික්මීම ඇති කරගත යුතු වෙන්නේ කියලා. ඉතින් මෙතනදී අපිට පේනවා පරිමණ්ඩල වග්ගය. පරිමණ්ඩල වග්ගයේ සේකියා ශික්ෂා පදවල පරිමණ්ඩල වග්ගය. පරිමණ්ඩල වග්ගයේ පෙළෙහි සඳහන් වෙනවා මෙන්න මෙහෙම. පරිමණ්ඩලං නිවාසෙස්සාමීති සික්ඛාකරණීය. පරිමණ්ඩලං නිවාසෙස්සාමීති සික්ඛාකරණීය. මොකක්ද මේ පරිමණ්ඩලං නිවාසෙස්සාමීති සික්ඛාකරණීය කියලා කියන්නේ? පරිමණ්ඩලං නිවාසෙස්සාමීති සික්ඛාකරණීය. හාත්පසින් වටකොට සම්පූර්ණ ඇඟම වැහෙන විදිහට හාත්පසින් සම්පූර්ණ වශයෙන් මනා ලෙස අඳනේ අඳිමී හික්මිය යුතුයි. අඳන පිරිකර පරිහරණය කරනකොට අඳනේ අඳිනකොට භික්ෂුන් වහන්සේ විසින් ඇඳිය යුතු ආකාරය තමයි ඒ කියවෙන්නේ. ශික්ෂා පදවල පරිමණ්ඩලං නිවාසෙස්සාමීති සික්ඛාකරණීය කියලා පරිමණ්ඩල වග්ගයේදී මනාව හැඳිය යුතු පෙරවිය යුතු ආකාරයන් ගැන තමයි පරිමණ්ඩල වග්ගයේ කියවෙන්නේ. හාත්පසින් වටකොට මනා ලෙස අඳනේ අඳිමී හික්මිය යුතුයි. ඊළඟ එක පරිමණ්ඩලං පාරුපිස්සාමීති සික්ඛාකරණීය. හාත්පසින් වටකොට මනා ලෙස සිවුරු පොරවමී හික්මිය යුතුයි. දෙවැනි සේකියා ශික්ෂා පදයේ පරිමණ්ඩල වග්ගයේ හාත්පසින් වටකොට මනා ලෙස සිවුර පොරවමී හික්මිය යුතුයි. අඳනේ ඇඳීම, සිවුර පෙරවීම. ඊළඟට සඳහන් වෙන්නේ තුන්වෙනි ශික්ෂා පදයේ මනාකොට සිවුර අඳනේ හැඳ පොරවා ඇතුළු ගමෙහි යමී හික්මිය යුතුය. සුපටිච්ඡන්නෝ අන්තර්ගරේ ගමිස්සාමීති සික්ඛාකරණීය කියලා දක්වනවා. ඊළඟට මනාකොට සිවුරු හැඳ පොරවා ඇතුළු ගමෙහි හිඳිමී හික්මිය යුතුය. ඊළඟට මනා ලෙස සංවරව ඇතුළු ගමෙහි ගමන් කරමී හික්මිය යුතුය. මනා ලෙස සංවරව ඇතුළු ගමෙහි හිඳිමී හික්මිය යුතුය. පහත හෙළන ලද ඇස් ඇතිව ඇතුළු ගමෙහි ගමන් කරමී හික්මිය යුතුයි. ওই විදිහට හැඳීම පෙරවීම සහ ගමෙහි හිඳිය යුතු වැඩම කළ යුතු ආකාරයන් පිළිබඳව කියවෙනවා. ඊළඟට සක්කච්ඡ වග්ගය. සක්කච්ඡ වග්ගයේදී සක්කච්ඡම් පිණ්ඩපාතම් බුංජිස්සාමීති සික්ඛාකරණීය. සකස්ව සිහි කල්පනාවෙන් යුතුව පිළිවෙලකට දානීය වළඳමී හික්මිය යුතුයි. සක්කච්ඡම් පිණ්ඩපාතම් බුංජිස්සාමීති සික්ඛාකරණීය කියලා කියන්නේ සකස්ව කල්පනාවෙන් පිළිවෙලකට දානීය වළඳමී හික්මිය යුතුයි කියන අදහස. ඉතින් එතනදී දානීය වැළඳීම සම්බන්ධව තමයි කියවෙන්නේ. සකස්ව සිහි කල්පනාවෙන් පිළිවෙලකට දානීය වළඳමී හික්මිය යුතුයි. දෙවනි ශික්ෂා පදය සක්කච්ඡ වග්ගයේ පත්ත සංඤී පිණ්ඩපාතම් බුංජිස්සාමීති සික්ඛාකරණීය. පාත්‍රයේ දෙස බලාගෙන පාත්‍රයෙහි පිහිටුවාගත් සිහි ඇතිව පාත්‍රයෙන් දානේ වළඳනවා. දැන් මම දානේ වළඳමින් සිටින්නේ කියන සිහියෙන් වළඳන්නට කියලා තමයි ඒකේ කියවෙන්නේ. ඉතින් මේ විදිහට පිණ්ඩපාතයේ වළඳද්දී අනුගමනය කරන්නට ඕන ශික්ෂාපද රාශියක් මේ සේකියා ශික්ෂා පදවල සක්කච්ඡ වග්ගයේ සඳහන් වෙනවා. ඊළඟට කබල වග්ගයේ න අනාහතේ කබලේ මොකද්වාරං විවරිස්සාමීති සික්ඛාකරණීය. බත් පිඬ මුවට ලංවන තුරු මුව නොහරිමී හික්මිය යුතුය. බත් පිඬක් හදාගෙන පිඬු වශයෙන් තමයි වළඳන්නට කියන්නේ ශික්ෂා පදවලට අනුව. ඉතින් බත් පිඬක්
සකස් කරගෙන ඒ බත් පිඬ තමන්ගේ මුවට ලං වෙන තුරු, කටගාවට ලං වෙන තුරු කට අරින්නට හොඳ නැහැ. කට නොඅරිමි හික්මිය යුතුයි කියලා සඳහන් වෙන්නේ. තේ බත් පිඬ මුවට ලං වෙන තුරු මුව නොඅරිමි හික්මිය යුතුය. ඊළඟට න බුඤ්ජමානෝ සබ්බං හත්තම් මුකේ පක්කිපිස්සාමීති සික්ඛාකරණීය. වළඳන විට මුව අත මුවට නොදමමි හික්මිය යුතුයි. වළඳන විට මුළු අතම මුවට නොදමමි හික්මිය යුතුයි. ඒ විදිහට කියවෙනවා. ඊළඟට සුරුසුරු වාක්‍යය මුල්ගාත් සේක්කියා ශික්ෂාපද 6 න සුරුසුරු කාරකම් බුංජිස්සාමීති සික්ඛාකරණීය. සුරුසුරු යන හඬ ඇතිවනසේ නොවළඳමි හික්මිය යුතුය. න හත්ත නිල්ලේහකං බුංජිස්සාමීති සික්ඛාකරණීය. අත ලෙවකමින් නොවළඳමි හික්මිය යුතුය. ඔය විදිහට හික්මීම ඇති කරන්නට, චර්යාවන්ගේ යහපත් ලක්ෂණ ඇති කරන්නට විශාල ඉගැන්වීම් රාශියක් සේකියා ශික්ෂාපදවලදී ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් අපි කතා කළේ පාඨදේශනී සහ සේකියා ශික්ෂාපද වල දැනගත යුතු කාරණාවන්. ඔබට විභාගය සඳහා ගොඩක් වැදගත් වේවි. එහෙමනම් පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව සමග එකතු වෙලා මේ පාඩම් සියල්ලක්ම අධ්‍යයනය කරන්නට යොමු වෙන්න. ඊළඟ කොටසින් හමු වීමේ බලාපොරොත්තු වෙමින් පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවෙන් සමුගන්නවා. ඔබට තෙරුවන් සරණයි.